විචිත්ත මතේ ගම්බීර මනන්ත ණය මණ්ඩිතං හත්ථානං සම්සන්තස්ස විමලාමිත බුද්ධියා යස්ස දේහානික්කමින්සු සුභාචම්බන්න රංසියෝ නීලපිතාරත්ත සේතා මංජෙට්ඨාච පබස්සරා තං ලෝකනාතං සුගතං ධම්මං ච ජින සේවිතං සංඝං නිරංගනං සෙත්තං නමාමි සිරසාදරං සාදු සාදු සාදු. සියලු දෙනාටම තුනුරුවන්ගේ ආශිර්වාදය ප්‍රාර්ථනා කරමින් අද අපේ සංයුක්ත නිකාය සද්ධර්ම පන්තියේ දෙවනි පන්තිය ආරම්භ කරනවා. අද අපිට තියෙන්නේ භීත සූත්‍රයේද? එහෙමයි ස්වාමීන් වහන්සේ, බීත සූත්‍රය. මං හිතුවේ මේ වර්ගය ඉවර කරලා කියලා. ඉවර නැහැ. පෙරවන් සරණයි. මං අලුත් වර්ගයකට සූදානම් වුණෙත් ඒ නිසා කමක් නැහැ. භීත සූත්‍රය මේකත් දේවතාවක් භාග්‍යවතුන් වහන්සේ ළඟට ඇවිත් විමසන ප්‍රශ්නයක්. ඒකට පිළිතුරු වශයෙන් තමයි මේ භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන්නේ. කිංසූද භීතා ජනතා අනේකා මග්ගෝචනේකායත නප්ප වුත්තෝ පුච්ඡාමි තංගෝතම පරි භූරි පඤ්ඤ කිස්මින් තිතෝ පරලෝකන්න භායේති කිංසූද භීතා ජනතා අනේකා. භාග්‍යවතුන් වහන්සේ ජනතාව මේ සත්වයින් කුමක් කරුණු කොටගෙන බියවන්නේද? මේ දේවතාව භාග්‍යවතුන් වහන්සේගෙන් විමසනවා. මහා ප්‍රඥාවන්ත බුදුරජාණන් වහන්සේ මෙතන භූරි පඤ්ඤ කියලා වචනයක් තියෙනවා.
පුච්ඡාමිතං ගෝතමං බෝරිපඤ්ඤ. ගෝතම බෝරිපඤ්ඤ කියන්නේ මහා ප්‍රඥාව ඇති ගෞතමයන් වහන්සේ. මම නුඹ වහන්සේව විචාරනවා. පුච්ඡාමි කිය විචාරමි. කුමක්ද? සත්වයාට මග්ගෝච නේකායතනප්ප උත්තෝ නොයෙක් මාර්ග කරුණු ඇති බව ඔබ වහන්සේ ප්‍රකාශ කරලා තියෙනවා. ඊළඟට එහෙම නොයෙක් මාර්ග කරුණු ඇති සත්වයා කිස්මින් ටිතෝ පරිලෝකන්න භායේති. ඔවුන් කිස්මින් ටිතෝ පරලෝකන්න භායේති. කුමකට නම් මේ ලෝකයෙහි බියවන්නේද? ඒ වගේම කුමක් නිසා කුමක පිහිටා පරලොවට බියවන්නේද? මේකේ තවත් සරල අදහස ගත්තහම මහා ප්‍රඥාවන්ත ගෞතමයන් වහන්සේ ඔබ වහන්සේ විසින් මාර්ගයේද නොයෙක් කරුණු වශයෙන් වදාරන ලදී. ඔබගෙන් විචාරමි. මෙහි නොයෙක් සත්ත්ව සමූහයා කුමකට බියගත්තේද? කුමක පිහිටන තැනැත්තා පරලොවට යන්නේ බිය නොවන්නේද? භාග්‍යවතුන් වහන්සේ පිළිතුර දෙනවා. අපිට පිළිතුර කියවද්දි තවත් තේරෙන ඔය ප්‍රශ්නය. වාචං මනංච පනිධාය සම්මා කායේන පාපානි අකුබ්බමානෝ බෞහන්න පානං ගරමාව සන්තෝ සද්ධෝ මුදු විභාගි වදඤ්ඤු ඒතේසු ධම්මේසු ටිතෝ චතුසු ධම්මේ ටිතෝ පරලෝකන්න භායේති. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා බොහෝ කෑම බීම ඇති ගෙදරක වාසය කරන තැනැත්තා වචනයද සිතද නිසි පරිදි පිහිටුවා කයින් පව් නොකරන්නේ ශ්‍රද්ධාව මොළොක් බව ඒ වගේම බෙදා වැළඳීම ත්‍යාගවත් බව යන සතර ධර්මයන් පුරුදු කරන්නේද එබඳු ධර්මයන් පිහිටන පුද්ගලයා පරලොවට බිය නොවන්නේ කියලා. යම් කිසි කෙනෙක් ශ්‍රද්ධාව මෘදු බව ඒ වගේම බෙදාගෙන වළඳන ස්වභාවය ඒ වගේම සිව්සස් දහම චතුරාර්ය සත්‍ය ධම පුරුදු කරන කෙනෙක් සිටී නම් ඔහු පරලොවට බය වෙන්නේ නැහැ කියනවා. එතකොට යම් කිසි කෙනෙක් පළමුවෙන් ඇහුවානේ කුමකටද බය වෙන්නේ කියලා. කුමකටද බය වෙන්නේ? මේ දේවල් පුරුදු නොකරන කෙනා සසරට බය වෙනවා. මොනවද මේ දේවල් කිව්වේ? ශ්‍රද්ධාව, මෘදු බව, බෙදාගෙන වළඳන ස්වභාවය,
දානයට කැමැති බව. අවසරයි ස්වාමීන් වහන්සේ. මෙතන ඔව්. මේ වර්ණන ඇතුළේ දාලා තියෙන ස්වාමීන් වහන්සේ 830 අරමුණු විසින් කියනකොට 830 අරමුණු කියලා එතන තේරුම් කරලා දෙන්නේ මොකද්ද ස්වාමීන් වහන්සේ එතන? 830 අරමුණු පිළිබඳව කියලා ඇත්තටම මේකේ මේ මම ඒක හෙව්වා. එතන මේ අටුවාවේ දක්වන්නෙත් නානා ප්‍රකාර අරමුණු කියලා. අටතිස් අරමුණු කියන තැන. ඒක පොඩ්ඩක් සටහන් කරලා තියාගන්න. මම ඒක විශේෂයෙන් හොයලා කියන්නම්. ඊළඟට බලමු අපි නජීරති සූත්‍රය. ජීරති කියලා කියන්නේ දිරනවට, දි รา පත් වෙනවට. මේකත් භාග්‍යවතුන් වහන්සේ අනේ පිළිසිටුතුමා විසින් කරන ලද පූජා කරපු සවැත් නුවර ජේතවනාරාමේදී එක්තරා දේවතාවක් උදෙසා දේශනා කරපු ධර්ම කාරණාවන් තමයි මේ සූත්‍රයේ තියෙන්නේ. කිං ජීරති කිං න ජීරති කිංසු uppatoti උච්චති කිංසු ධම්මානං පරිපන්තෝ කිංසු රත්තින් දිවක්ඛයෝ කිං මලං බ්‍රහ්මචරියස්ස කිං සිනාන මනෝදකං කති ලෝකස්මින් චිද්දානි යත්ත විත්තං නතිට්ඨති භගවන්තං පුට්ටුමාගම්ම කතං ඥානේ මුතං මයන්ති. මේක අහලා ඇති මේ පද මේ භාග්‍යවතුන් වහන්සේගේ පිළිතුරු දෙන ටික ගොඩක් ඔය මලගෙවල් වල එහෙමත් මේ මරණ දැන්වීම් වල දකින්න ලැබෙනවා. පිළිතුර තියෙන රූපං ජීරති මච්ඡානං නාම ගොත්තන්න ජීරති කියන එක නේද? ඒක දැකලා ඇති. දේවතාවෙ විමසනවා කිංසු ජීරති කිං න ජීරති. භාග්‍යවතුන් වහන්සේ කුමක් නම් දි รา පත්වන්නේද? මොකද්ද දිරන්නේ? ඒ වගේම කුමක් නොදිරේද? මොනවද දිරන්නේ නැත්තේ? ඒ වගේම කුමක් නම් නොමගට නොමගයයි කියනු ලැබේද? මේක මාර්ගය නෙමෙයි කියලා කියන්නේ කුමක්ද? නොමග කියන්නේ කුමක්ද? ඊළඟට කුමක් නම් ධර්මයට උපද්‍රව පිණිස පවතින්නේද? ඒ වගේම කුමක් නම් රෑදවල් ගෙවන්නේද? ඒ වගේම බඹසරට කිලුට කුමක්ද? දිය නැතිව නානවා කියලා කියන්නේ කුමක්ද? යමක සිත නොසිටී නම් ලොව එසේ සිදු වූ සිදුරු කීයක්ද? භාග්‍යවතුන් වහන්සේගෙන් විචාරන්ට ආහම්හ. ඒ අපි කෙසේ දැනගම්ද මේ ප්‍රශ්නයක් අහන්න දෙවිවරු එකක් නෙමෙයි ප්‍රශ්න කීපයක්ම තියෙනවා. භාග්‍යවතුන් වහන්සේ පිළිතුරු දෙනවා රූපං ජීරති මච්ඡානං නාම ගොත්තං නජීරති රාගෝ uppatoti උච්චති
ලෝභෝ ධම්මානං පරිපන්තෝ වයෝ රත්තින් දිවක්ඛයෝ ඉත්ති මලං බ්‍රහ්මචරියස්ස එත්තායන් සජ්ජතේ පජා තපෝච බ්‍රහ්මචරියංච තං සිනාන මනෝදකං ච ලෝකස්මින් චිද්දාති චිද්දානි යත්ත විත්තන්න තිට්ඨති ආලස්යංච පමාදෝච අනුට්ඨානං අසංයමෝ නිද්දා තන්දීච තේ චිද්දේ සබ්බසෝතං විවජ්ජයේති රූපං ජීරති මච්ඡානං නාම ගොත්තං න ජීරති සත්වයාගේ රූපය ජීරති දිරනවා නාම ගොත්තං න ජීරති නාම ගෝත්‍රය දිරන්නේ නැහැ දැන් එහුවනේ කිංසූ ජීරති කුමක්ද දිරන්නේ කිං න ජීරති කුමක්ද දිරන්නේ නැත්තේ අහපු ප්‍රශ්න දෙක පිළිතුර රූපං ජීරති නාම ගොත්තං න ජීරති රූපේ දිරනවා නාම ගෝත්‍රය දිරන්නේ නැහැ ඊළඟට ඇහුවා කිමෙක් නොමගයයි කියනු ලැබේද මොකද්ද නොමග කියලා කියන්නේ පිළිතුරු දෙනවා රාගෝ උප්පතෝති රාගය තමයි නොමග කියලා කියන්නේ රාගය ඊළඟට ඇහුවා දහමෙහි හැසිරෙන පුද්ගලයාට උවදුර කුමක්ද කියලා කිංසු ධම්මානං පරිපන්තෝ පිළිතුරු දෙනවා ලෝභෝ ධම්මානං පරිපන්තෝ දහමේ හැසිරෙන කෙනාට උවදුර කුමක්ද ලෝභයයි ඊළඟට අහනවා කුමක් නම් රෑදවල් ගෙවනවද කියලා කිංසු රත්තින් දිවක්ඛයෝ පිළිතුරු දෙනවා වයෝ රත්තින් දිවක්ඛයෝ දිවා රෑ ගෙවෙන්නේ මොනවද අපේ වයසයි අපේ වයස දිවා රෑ ගෙවිලා යනවා ඊළඟට විමසුවා බ්‍රහ්මචාරී භාවයට කිලිටි වෙන්නේ කුමක්ද බ්‍රහ්මචාරී භාවය කිලිටි වෙන්න හේතුව කුමක්ද කිං මලං බ්‍රහ්මචරියස්ස පිළිතුරු දෙනවා ඉත්ති මලං බ්‍රහ්මචරියස්ස බඹසර බව කිලිටු වෙන්න හේතුව ස්ත්‍රියයි එතකොට ස්ත්‍රියකගේ බඹසර බව කිලිටු වෙන්න නම් හේතුව පුරුෂයයි ඊළඟට දිය රහිත නෑම කුමක්ද කියලා විමසුවා වතුර නැතුව නානවා කියලා කියන්නේ කුමක්ද වතුර නැතුව නානවා කියලා කියන්නේ තපස් භාවයත් බඹසර භාවයත් තපෝච බ්‍රහ්මචරියංච තපස් භාවයත් බ්‍රහ්මචරි භාවයත් තමයි යම් කිසි කෙනෙක් දිය නැහිතිව වතුර නැතුව නානවා කියන්නේ මොකද තපස් භාවයනුත් බ්‍රහ්මචාරී භාවයනුත් කෙලෙස් කිලිටි සෝදලා ඉවත් කරන්න පුළුවන් වතුරෙන් කෙලෙස් කිලිටි සෝදලා ඉවත් කරන්න බෑ එතකොට වතුර නැතුව පිරිසිදු කරනවා කියලා කියන්නේ
තපස් භාවයත් බ්‍රහ්මචාරී භාවයත් ඇති බව කියන එකයි. ඊට පස්සේ විමසුවා කති ලෝකස්මින් චිද්ධානි යත්ත විත්තන්න තිට්ඨති. යම් තැනක සිත නොසිටී නම් ලෝකේ එබඳු සිදුරු කීයක් තියෙනවද කියලා. භාග්‍යවතුන් වහන්සේ පිළිතුරු දෙනවා යම් තැනක සිත නොසිටී නම් ච ලෝකස්මින් චිද්ධානි යත්ත විත්තන්න තිට්ඨති. යම් තැනක සිත නොපිහිටයි නම් එබඳු සිදුරු 6ක් තියෙනවා කියලා. ඊළඟට ඒ සිදුරු 6 සම්පූර්ණයෙන්ම දුරු කළේ කියලා කියනවා. තිරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. ඔව්. එතන මේ අලස බව කියලා එකකුයි ආගන්තුක අලස බව කියලා තව කරනකුයි තියනවා නේද? ඔව් නේද? අපි එක බලමු. ආලස්සංච පමාදෝච අනුත්ථානං අසංයමෝ. ආලස්යන් කියලා කිව්වේ අලස බව, කම්මැලිකම. ආලස්යන්. ආලස්යන් අලස බවද පමාදෝච ප්‍රමාදී බවද අනුත්ථානං අසංයමෝ අලස බවද ප්‍රමාද බවද වීරය නැති බවද අසංයමෝ සීල සංයමේ නැති බවද නිදිමත බහුල බවද ආගන්තුක අලස බවද ඒ කියන්නේ වරින් වර අලුතෙන් එන අලස බවද යන්නේ මොහු ලොව සිත නොසිටිනා සිදුරු 6යි. ඒ සිදුරු 6 සර්ව ප්‍රකාරයෙන් දුරලිය යුතුයි. කුමකටද මේ සිත එකතෙන් කරගන්න බැරි අලස බව කියලා කිව්වේ මේ සිදුරු 6 කියලා කිව්වේ කුසීත බව එහෙම නැත්නම් අලස බවයි ඊළඟට ප්‍රමාද භාවයයි වීර නැති භාවයයි සීල සංයමයක් නැති බවයි නිදිමත බහුල බවයි ආගන්තුක අලස බව කියන මෙන්න මේ ටික. ඒවා තුල සිත පිහිටුවා ගන්න බෑ. ඒ නිසා ඒ සිත පිහිටුවා ගන්න බැරි මේ සිදුරු 6 සබ්බසෝතං විවජ්ජයේති ඒ සියල්ලම දුරු කළ යුතුයි කියලා කියනවා. පැහැදිලිද? පැහැදිලිද ඒක? අවසරයි ස්වාමීන් වහන්සේ එතන තෙමරිය කියන එකටද මේ දාලා තියෙන ස්වාමීන් වහන්සේ ආගන්තුක අලස බව කියන එක ස්වාමීන් වහන්සේ තෙමරිය කියන එකටද එහෙම දාලා තියෙන්නේ? අනුත්ථානං අසංයම නිද්දා අන්දිච්ච කියන එකට වෙන්නේ නැති. නින්දද තෙමරියද? තෙමරියනේ අවසන් නිද්දා කියන්නේ නින්ද. තන්දි කියලා කියන්නේත් මේ අලස භවෙහි එක්තරා ස්වභාවයක්. තෙමරිය කියන එකට නේද ආගන්තුක අලස බව දාලා තියෙන්නේ. මොකද්ද තෙමරිය කියන්නේ? තෙමරිය කියලා දාලා තියෙනනේ අන්තිම වචනේ නින්දද තෙමරියද? ඒක ස්වාමීන් වහන්සේ මච්චරී කියන එකක්වත්ද? පොඩ්ඩක් මට සිංහල පැත්ත බලමු අපි. යම් තැනක සිත නොසිටී නම් ලෝ එබඳු සිදුරු 6කි. අලස බවද ප්‍රමාද නැගී සිටින බව අසංවරද නින්දද
තෙමරිය කියලා එතකොට මෙතන අදහස් කරන්නේ නිදිමත බහුල බව සහ ආගන්තුක අලස බව. ඔතන මේ අවසරයි ස්වාමීන් වහන්සේ ඒක නන්දිය නෙවෙයි එතන. ඔතන මේ නන්දි නෙමෙයි තන්දි. තන්දි කියලා තියෙනවා කෙලස් කොට්ටාසයක්. ඔය කෙලස් 1500. එතකොට තන්දි කියන කෙලෙසේ ක්ලේශයේ ස්වභාවය ගත්තාම ඒකත් එක්තරා අලස බවක්. ඔය තන්දි කියන ක්ලේශය ඇති වෙන්නේ වත්පිළිවෙත් භාවනා කරන අයට. වත්පිළිවෙත් කරන භාවනා කරන අයට මේක මේ සිතෙහි හටගන්න ක්ලේශයක්. මේ හටගන්න ක්ලේශ ස්වභාවයක් තමයි මේ තන්දි කියලා කියන්නේ. ඒක අර අසනීප වුණාම ලෙඩ රෝග හැදුනහම හිතේ ඇති වෙන මේ කම්මැලිකමක් නෙමෙයි. ඔය භාවනා කරන්න වත්පිළිවෙත් ආදිය කරන්න මල් පහන් පූජා කරන්න ආදිය කරන්න මේ ඇතිවෙන සිතේ හටගන්න ක්ලේශයක්. ඒක තන්දි. ඒක තමයි මං හිතනවා මෙතන අදහස් කරන්නේ. ස්වාමීන් වහන්සේ අවසරයි ආගන්තුක අලසකම කියන්නේ මොකද්ද ස්වාමීන් වහන්සේ? එතකොට ආගන්තුක අලස බව කියලා කියන්නේ මේ ඔය හටගන්න එකට තන්දිය හැටියට අපි කිව්වේ. නෑ ස්වාමීන් වහන්සේ මම අහන්නේ අලස බවට අලස බව කියන එක තේරෙනවා. ආගන්තුක අලස බව කියන්නේ එතකොට ආගන්තුක කියලා තව එකක් කියන්නේ ඇයි කියලා මට ඒක තේරෙන්නේ නැහැ. එතන ස්වාමීන් වහන්සේ තේරුම් කළ දුන්න අලුතින් හට ගන්නා අලස බව කියලා නේද ස්වාමීන්? ආගන්තුක කියලා කියන්නේ අලුතින් හට ගන්න කියන එකනේ. අලුතින් කියන එකනේ. සාමාන්‍යව ආගන්තුක අලස බව කියන එකට දීලා තියෙන වචනය තමයි තන්දි කියන ක්ලේශය. තන්දි කියන ක්ලේශයේ ස්වභාවය මේ අපිට ඔය ලෙඩ රෝගයක් නිසා හටගන්න අලසකමක් නෙමෙයි. ඒක මේ ඔන්න අපි කියමු මල් පහන් පූජා කරන කෙනෙක් නම් එයාට එකවර ඇති වෙනවා අද බෑ කියලා කම්මැලිකමක්. ඒ විදිහට අර එකවර යම් හේතු මේ නිසා හටගන්න අලස ස්වභාවයක්. අපි ඊළඟ සූත්‍රයට යමු. ඉස්සර සූත්‍රය. ඉස්සර කියලා කියන්නේ පාලියෙන් ඉස්සරෝ කියන්නේ අධිපතියට. මේකත් අර වගේම දේවතාවක් ඇවිත් භාග්‍යවතුන් වහන්සේගෙන් විමසන ප්‍රශ්නයකට පිළිතුරු වශයෙන් තමයි තියෙන්නේ. කිංසු ඉස්සරියං ලෝකේ කිංසු භණ්ඩාන මුත්තමං කිංසු සත්ත මලං ලෝකේ කිංසු ලෝකස්මින් බුදන් මබ්බුදන් කිංසු හරන්තං වාරෙන්ති හරන්තෝ පනකෝපියෝ කිංසු නප්පුනායන්තං අභිනන්දන්ති පණ්ඩිතාති. භාග්‍යවතුන් වහන්සේ ළඟට එක දේවතාවක් ඇවිත් අහනවා භාග්‍යවතුන් වහන්සේ කිංසු ඉස්සරියං ලෝකේ. ඉස්සරි කිව්ව අධිපතිකම මේ ලෝකයේහි අධිපති බව කියලා කියන්නේ කුමක්ද? මේ ලෝකේ අධිපති බව කියන්නේ කුමක්ද? කිංසු භණ්ඩාන මුත්තමං ඊළඟට බඩු අතරින් භාණ්ඩයන් අතුරෙන් කුමක් නම් උතුම් වන්නේද? කිංසු සත්ත මලං ලෝකේ මේ ලෝකේහි මලං මේ ලෝකේහි මල බඳින සැත. සත්ත කිව්වේ මේ සැත කිව්ව ආයුධය. සැත කුමක්ද? කිංසු ලෝකස්මින් අබ්බුදං ලෝකේහි අර්බුද භාවය. එහෙම නැත්නම් ලෝකේ උවදුරු කියලා කියන්නේ කුමක්ද?
ඊළඟට කිංසු හරන්තං වාරෙන්ති. හරති කියන්නේ අරගෙන යනවත්නේ. කිංසු හරන්තං වාරෙන්ති. වාරෙන්ති කියන්නේ වාරණය කරන. එතකොට හැරගෙන යන කවරකු වළක්වන්නේද? හැරගෙන යන දේ කවරෙකු වළක්වන්නේද? ඊළඟට හරන්තෝපන කෝපියෝ. හැරගෙන යන කවරෙක් පියෝ කෝපියෝ කවරෙක් නම් ප්‍රිය වන්නේද? කිංසු පුනප්පුනා යන්තං අභිනන්දන්ති පණ්ඩිතා. පණ්ඩිතා පණ්ඩිතයෝ කිංසු අභිනන්දන්ති පුනපුනායන පුනප්පුනන්ත පුනපුනායන කියන්නේ නැවත නැවත එන පණ්ඩිතයෝ කවරෙකු පණ්ඩිතයෝ පිළිගනිද්ද? පිළිතුරු දෙනවා භාග්‍යවතුන් වහන්සේ. වසෝ ඉස්සරියං ලෝකේ ඉත්ති භණ්ඩාන මුත්තම කෝදං සත්තමලං ලෝකේ චෝරා ලෝකස්මින් බුදා චෝරං හරන්ති වාරෙන්ති හරන්තෝ සමනෝපියෝ සමං පුනප්පුනායන්තං සමනම් පුනප්පුනායන්තං අභිනන්දන්ති පණ්ඩිතා. පළවෙනි ප්‍රශ්නෙට පිළිතුරු දෙනවා. කිංසු ඉස්සරියන් ලෝකේ කුමක්ද මේ ලෝකේ? ඉස්සර කිව්ව අධිපති බව කියලා කියන්නේ කුමක්ද? පිළිතුර වසෝ ඉස්සරියන් ලෝකේ. ලෝකේහි අනපැවැත්වීම තමයි අධිපති බව. ආඥාව අන. එතකොට කාගේ ආඥාවද? Yeah. Go ahead. යම් කිසි කෙනෙක් රජවරුන්ගේ බුදුවරුන්ගේ සාමාන්‍ය බුදු කෙනෙක්ගේ ආඥාව ගත්තාම සාමාන්‍ය රජ කෙනෙක්ගේ ආඥාවටත් වඩා බලවත්. බුදු කෙනෙක්ගේ රජ කෙනෙක්ගේ ආඥාවක් යම් කිසි කෙනෙකුට රහසින් හරි කඩන්න පුළුවන්, බිඳින්න පුළුවන්, බොරු කරන්න පුළුවන්. නමුත් බුදු කෙනෙක්ගේ ආඥාවට රහසින්වත් කිසි කෙනෙකුට බුදු කෙනෙක්ගේ ආඥාව කඩන්න බෑ. ඒ නිසා මේ ලෝකේ බලවත් අධිපතිකම කියලා කියන්නේ ආඥාව අනපැවැත්වීමයි කියලා කියනවා. කිංසු භණ්ඩාන මුත්තමන් භාණ්ඩයන් අතරින් උතුම්ම භාණ්ඩය කුමක්ද කියලා අහනවා. එතකොට පිළිතුරු දෙනවා භාණ්ඩයන් අතරින් උතුම්ම භාණ්ඩය වෙන්නේ ස්ත්‍රියයි. ඉත්ති භණ්ඩාන මුත්තමන් භාණ්ඩයන් අතර උතුම්ම භාණ්ඩය ස්ත්‍රියයි. එතන භාණ්ඩය ස්ත්‍රියට භාණ්ඩයක් කියලා කියන්න හේතුව තමයි අතහැරීමට නොහැකි නිසා. සාමාන්‍ය දෙයක් නම් අතහරින්න පහසුයි. නමුත් ස්ත්‍රියකට සිත බැඳුනොත්, ස්ත්‍රියකට සිත බැඳුනහම ඒ භාණ්ඩය අතහරින්න අපහසුයි කියන අර්ථයෙන් තමයි ඉත්ති භණ්ඩං ස්ත්‍රියට භාණ්ඩයක් කියලා කියන්නේ. දුරු කිරීමට එහෙම නැත්නම් අතහැරීමට නොහැකි භාණ්ඩයක් නිසා. ඒ නිසා මේ ලෝකේ උතුම්ම භාණ්ඩය හැටියට සලකන්නේ ස්ත්‍රියයි. අතහරින්ට නොහැකි අර්ථේ ඉත්ති භණ්ඩාන මුත්තමං ලෝ උතුම්ම භාණ්ඩය ස්ත්‍රියයි. ඊළඟට කිංසු සත්ත මලං ලෝකේ කිංසු ලෝකස්මින් බුදන්ති. කෝදෝ සත්ත මලං ලෝකේ ක්‍රෝධය තමයි මේ ලෝකේ තියෙන මල බැඳි සැත.
ක්‍රෝධය. ක්‍රෝධය කියන දේ හරියට මලකඩ බැඳිච්ච ආයුධයක් වගේ. එතකොට මොන ආයුධයටද ක්‍රෝධය මලකඩ වෙන්නේ? ප්‍රඥාව නැමැති ආයුධයට. සාමාන්‍ය ආයුධයකට අපි ව්‍යවහාර කරන සැත පිහියක් ගමුක අපි පිහියකට මලකඩ වගේ ප්‍රඥාවට මලකඩ වෙන්නේ ක්‍රෝධයයි. ඒකයි මෙතන කියන්නේ. ලෝකේ තියෙන මලකඩ අතරින් සැතක බඳින මලකඩ අතරින් ක්‍රෝධය තමයි මලකඩ බැඳි සැත කියලා කියන්නේ. ඊළඟට අහනවා කවුද මේ ලෝකේ උවදුරු? චෝරා ලෝකස්මින් බුදන්ති. සොරු තමයි මේ ලෝකය උවදුරු විනාශ කරන්න හේතු වෙන්නේ කියලා කියනවා සොරු. ඊළඟට හැරගෙන යන කවරෙකු වලකද්ද? හැරගෙන යන කවරෙකු ප්‍රිය වේද? හැරගෙන යන කවරෙකු වලකද්ද කියද්දී චෝරා හරන්තං වාරෙන්ති. සොරු අරගෙන යන දේ තමයි වලක්වන්නේ. යමක් වලක්වනවා නම් ඒක වලක්වන්න උත්සාහ කරන්නේ සොරු අරගෙන යාම කියලා කියනවා. ඒ වගේම හැරගෙන යන දේවල් වලින් මොනවද ප්‍රිය වෙන්නේ කියලා අහනවා. හැරගෙන යන මහනතෙමේ ප්‍රිය වේ. හරන්තෝ සමනෝ පියෝ. එතකොට මෙතන මේ හරන්තෝ මේ සමනෝ පියෝ කියද්දී මේ අටුවාවේ කියනවා හරන්තෝ කියද්දි මේ සලාක බත ආදියගෙන යන්නා වූ සලාක බත් ආදිය තබන ලද වෙලෙහිම මිනිසුන් විසින් දමන ලද්දේ උවද ඔවුන්ගේ ඒවා ගෙන යන ශ්‍රමණ තෙමේම ප්‍රිය වේ. නොගෙන යන කල්හි පුණ්‍යහානිය නිසා පිළිවෙසර වූවෝ වෙත්. එතකොට ප්‍රිය වෙන්නේ කුමක්ද? ශ්‍රමණයන් වහන්සේලා. ඊට පස්සේ සමනං පුනප්පුනායන්තං අභිනන්දන්ති පණ්ඩිතං. විමසුවා නුවණැත්තෝ නැවත නැවත එන කවරෙකු පිළිගනිද්ද? නුවණැත්තෝ නැවත නැවත එන කවුද? මහණුන් සතුටින් පිළිගනි. පිණ්ඩපාතේ වඩිද්දි නැවත නැවත සංඝ රත්නයේ පිණ්ඩපාතේ වඩිද්දි සතුටින් පිළිගන්න. මේ කවුරුත් කැමති හැමදාම හරි තමන්ගේ ගෙදරට සංඝ රත්නයේ වඩිනවනම්. ඇයි අර්ථයෙන් ධර්මයෙන් හැමදේම අනුශාසනා ලබා ගන්න පුළුවන්. නැවත නැවත පැමිණෙන අයගෙන් පඬිත පුද්ගලයෝ පිළිගන්නේ ශ්‍රමණයන් වහන්සේලා කියලා කියනවා. ඊළඟ සූත්‍රය කාම සූත්තං. මේකත් දේවතාවක් එවිත් භාග්‍යවතුන් වහන්සේගෙන් විමසන ප්‍රශ්නයක්. එතකොට මේක අර පුච්ඡාවසික කියන න්‍යාය තමයි මෙහි තියෙන්නේ. කිමත්ත කාමෝන දදේ කිං මච්චෝන පරිච්ඡයේ කිංසු මුච්ඡය කල්යාණං පාපිකංන මෝචයේති. භාග්‍යවතුන් වහන්සේගෙන් විමසනවා කිමත්ත කාමෝන දදේ. අත්තකාමෝ අර්ථය කැමති පුද්ගලයා කිමත්ත න දදේ කුමක් නම් දන් නොදෙන්නේද?
කුමක් නම් දන් නොදෙන්නේද අනුන්ට නොදෙන්නේද කිමච්චෝන පරිච්ඡේ කුමක් නම් හැර නොදමන්නේද අනුන්ගේ ප්‍රයෝජනයට කුමක්ද හැර නොදමන්නේ ඒ වගේම කිංසු මුච්චය කල්යාණං යහපත් වූ කුමක් නම් මුදන්නේද පාපිකන්න මෝචේති අයහපත් වූ එහෙම නැත්නම් ලාමක වූ කුමක් නම් නොමුදන්නේද මුදන්නේ නැද්ද භාග්‍යවතුන් වහන්සේ පිළිතුරු දෙනවා අත්තානං දදේ පෝසෝ අත්තානන්න පරිච්ඡේ වාචං මුංචේය කල්යාණං පාපි කංචන මෝචේති අත්තානන්න දදේ පෝසෝ වැඩ කැමති පුද්ගලයා කුමක් නොදෙන්නේද කියද්දී ඒකට පිළිතුරු දෙනවා සත්ව තෙමේ තමා නොදෙන්නේය ඕනම දෙයක් දෙන්න පුළුවන් මේ ලෝකේ නමුත් තමන්ව දෙන්න කැමති නෑ කවුරුවත් අනුන්ට දාසකම් කරන්න හරි තමන්ව දෙන්න කැමති වෙන්නේ නෑ ඊළඟට විමසුවා කිං මච්චෝන පරිච්ඡය කුමක් හැර නොදමන්නේද අත්තානන්න පරිච්ඡයෝ තමන්ව අත්හරින්නේ නැහැ ඕන දෙයක් අතාරින්න පුළුවන් නමුත් තමන් අතාරින්නේ කැමති වෙන්නේ නැහැ මේ ලෝකේ වටින හැමදේම බෑ කිය හරි අතාරින්න පුළුවන් අකමැති දේවල් මුලින් අතාරිනවා ඊට පස්සේ තරමක් කැමති දේවල් අතාරිනවා වටිනාකම අඩු දේවල් අතහැරලා වැඩි දේවල් අතහැරලා ආදරය කරන දේවල් උනත් අතහැරලා අතාරින්න අමාරුම තැන තමයි තමන් අතහැරීම කියලා කියන්නේ අත්හරින්නේ නැත්තේ මොනවද කියලා අහන ප්‍රශ්නෙට පිළිතුරු දෙනවා කුමක් අත් නොහරින්නේද කියන ප්‍රශ්නෙට පිළිතුරු දෙනවා තමා අත් නොහරින්නේය යහපත් වූ කුමක් මුදන්නේද මොනවද යහපත් දේවල් මුදන්නේ කියලා අහන ඊට පස්සේ ඒකට පිළිතුරු දෙනවා වාචම් මුංචේය කල්යාණං මේ ලෝකේ සත්වයා කල්යාණං වාචං යහපත් වචන තමයි මුංචේ මුදන්නේ මොනවද මුදන්නේ නැත්තේ කියලා අහනවා පාපිකංච නමුච්චේ ලාමක වචන මුදන්නේ නැහැ ලාමක වචන ප්‍රකාශ කරන්නේ නැහැ ඊළඟට ඊළඟ සූත්‍රය පාතේය සුත්තං පාතේය සුත්තං පාතේය සුත්තං කිංසු බන්ධති පාතේයං කිංසු භෝගාන මාසයෝ කිංසු නරං පරිකස්සති කිංසු ලෝකස්මි දුජ්ජහන් කිස්මින් බද්ධා පුතු සත්තා පාසේන සකුණී යතාති දේවතාවක් භාග්‍යවතුන් වහන්සේගෙන් විමසනවා කිංසු බන්ධති පාතේයං භාග්‍යවතුන් වහන්ස කිමෙක මග උවරණ බැඳීද එහෙම නැත්නම් කුමක් නම් මාර්ගයට උවමනා දේ බඳිනවද මාර්ගයට උවමනා දේවල් මොනවද බඳින්නේ
කිංසු භෝගාන මාසයෝ ඊළඟට භෝගයන් රැස් වෙන තැන නම් කුමක්ද? කිංසු නරං පරිකස්සති සත්වයා කුමක් නම් මේ අතට අදින්නේද? කිංසු ලෝකස්මි දුජ්ජහං කුමක් නම් මේ ලෝකේ අපහසුවෙන් දුරලිය යුතුද? මොනවද අපහසුවෙන් දුරලන්ට ඕනේ? ඒ වගේම කිස්මින් බද්ධා පුතු සත්තා පාසේන සකුණී යතාති හරියට මල පුඩුවෙන් බැඳුණු කිරිල්ලියක් වගේ කුමකින් නම් මේ ලෝකේ බොහෝ සත්වයෝ බැඳී පවතින්නේද කියලා. භාග්‍යවතුන් වහන්සේ පිළිතුරු දෙනවා. සද්දා බන්ධති පාතෙයං සිරී භෝගාන මාසයෝ ඉච්ඡා නරං පරිකස්සති ඉච්ඡා ලෝකස්මින් දුජ්ජහා ඉච්ඡා බද්ධා පුතු සත්තා පාසේන සකුණී යතාති. සද්ධා බන්ධති පාතේය මුලින් ඇහුවා මේ මාර්ගයට මොනවද උවමනා වෙන්නේ බැඳෙන්න කියලා. පිළිතුරු දෙනවා සද්ධා බන්ධති පාතයන් ශ්‍රද්ධාව උපදවා දන් දී සිල් රකී පොහොවස් රකී. එහෙයින් මෙය සද්ධා බන්ධති පාතයන් යයි කියනු ලැබේ. ශ්‍රද්ධාව තමයි සසර මගට උවමනා වන දේ නිසා ශ්‍රද්ධාව තමයි සසර මගට බඳින්නේ. කිමෙක් නම් මගට උවමනා දේ බැඳීද කියන ප්‍රශ්නයට පිළිතුර ශ්‍රද්ධාව තමයි සසර මගට උවමනා දේ බඳින්නේ. සිරී භෝගාන මාසයෝ විමසුවා භෝගයන් රැස්වන තැන නම් කුමක්ද? භෝගයන් රැස්වන තැන තමයි සිරී ආශ්චර්ය. යම් කිසි කෙනෙකුගේ ඓශ්චර්ය වාසනාවන්ත බව කෙනෙකුගේ ඓශ්චර්ය තමයි භෝග රැස් වෙන්න හේතු වෙන්නේ. අපි කියන්නේ ආයුෂයෙන් වැඩෙන්න, වර්ණයෙන් වැඩෙන්න, සැපයෙන්, බලයෙන්, ඓශ්චර්යයෙන් වැඩෙන්න කියලා. යම් කිසි කෙනෙකුට භෝග සම්පත්තිය ලැබෙන්න හැමදේම ලැබෙන්න යා තුළ ඓශ්චර්ය කියන සම්පත්තියක් තියෙනවා. ඊළඟට කිමෙක් මිනිසා අඳනා ලද්දේ වේද? සත්වයා අඳනා ලද්දේ කුමක්ද? තෘෂ්ණාවයි. ඉච්ඡා නරං පරිකස්සති සත්වයා අදනා ලද්දේ තෘෂ්ණාවයි. සත්වයා එන්නේ එක අරමුණක තෘප්තිමත් නොවි එහෙමෙහි යදින්නේ කුමක්ද? තෘෂ්ණාවයි. ඊළඟට විමසුවා මේ ලෝකේ අතහරින්න බැරි මොනවද කියලා.
අතහරින්න බැරිම දේ තමයි ඒකත් ආසාව තෘෂ්ණාව අතහැරියා නම් ආයි අපිට පැවැත්මකුත් නෑ අපි නිවන් දැක්ක වෙනවා. තණ්හක්කයෝ නිරෝධෝ නිබ්බානං තණ්හාව නැති කිරීම තමයි නිවන කියලා කියන්නේ. ඊළඟට මල පොඩුවෙන් බැඳුණු කිරිල්ලියක් සෙයින් සත්වයෝ කුමකින් බැඳුනේ වේද කියනවා. මල පුඩුවකට බැඳුණු කිරිල්ලියක් වගේ සත්වයෝ තණ්හා තෘෂ්ණාවෙන් පාසෝ ඉච්ඡාබද්ධා පුතු සත්තා පාසයෙන් සකුනියත ඉච්ඡාබද්ධ මේ කැමැත්ත තෘෂ්ණාවෙන් තමයි සත්වයා බැඳෙන්නේ. ආපහු ඒක බලා ගන්න. කිමෙක මග උවරන බඳීද ඒ කියන්නේ කුමක් නම් මාර්ගයට උවමනාදේ එකතු කරන්නේද කියද්දී ශ්‍රද්ධාව තමයි මග උවරන බඳින්නේ. ඊළඟට සත්වයාගේ භෝගයන්ට පිහිට වෙන්නේ ආශ්චර්ය කියලා කිව්වා. ඊළඟට සත්වයා එහෙමෙහි අදින්නේ අරමුණු තුල එහෙමෙහි ඔබ අරමුණු තුල ගෙන යන්නේ තෘෂ්ණාව කියලා කියනවා. කුමක්ද කියව එකට පිළිතුර තෘෂ්ණාව. ඊළඟට ලොව දුරලීමට මල පුඩුවෙන් බැඳුණු ලිහිණියක මෙන් සත්වයා කුමකද බැඳිලා ඉන්නේ කියලා විමසනවා. මල පුඩුවක බැඳි සත්වයා බැඳිලා ඉන්නේ සත්වයා තෘෂ්ණාවෙන් කියලා කියනවා. අවසරයි ස්වාමීන් වහන්සේ. ඔව්. එතන මේ අර පළවෙනි එකේදී කියන්නේ සත්වයාට සසරට බැඳෙන්න දන් දීම ආදීන් ශ්‍රද්ධාව නිසා දන් දීම ආදීන් සත්වයා තව තවත් සසරට බැඳෙනවා කියන එකද? නෑ එතන බැඳීමක් නෙමෙයි කියන්නේ. ඔතන මේ සසර මගට කියද්දී මේ සුගති සැප සම්පත් ලබන්න අවශ්‍ය දේවල් එකතු කරන්නේ කුමක්ද කියන එකයි විමසන්නේ. යම් කිසි කෙනෙක් සුගති සැප සම්පත් ලබන්න නම් එයා සිල් රකින්න ඕනේ, දන් දෙන්න ඕනේ, පින්කම් කරන්න ඕනේ. දන් දෙන්නත්, සිල් රකින්නත්, දාන ආදී පින්කම් කරන්නත් කෙනෙක්ට ඒවා කෙරෙහි යොමු කරන්න ශ්‍රද්ධාව ප්‍රදාන වෙනවා. ඒ නිසා කියනවා මෙතන ශ්‍රද්ධාව කියලා. එහෙමයි ස්වාමීන් වහන්සේ. බොහොමත්ම පිං. ඊළඟ සූත්‍රයට අපි අවධානය යොමු කරමු. පජ්ජෝත සූත්‍රය. කිංසු ලෝකස්මින් පජ්ජෝතෝ කිංසු ලෝකස්මින් ජාගරෝ කිංසු කම්මේ සජීවානං කිමස්ස ඉරියාපතෝ කිංසු අලසං අනලසංච මාතා පුත්තංච පෝසති කිංසු භූතා උපජීවಂತಿ යේ පානා පත විස්සිතා. පත විස්සිතාති. භාග්‍යවතුන් වහන්සේ ළඟට තවත් දේවතාවක් ඇවිත් භාග්‍යවතුන් වහන්සේගෙන් විමසනවා, ස්වාමීනි භාග්‍යවතුන් වහන්ස, මේ ලෝකයේ පහන කියන දේ කුමක්ද? කිංසු ලෝකස්මින් පජ්ජෝතෝ, මේ ලෝකේ පහනක් වැනි දේ කුමක්ද? කිංසු ලෝකස්මින් ජාගරෝ, ජාගර කියන්නේ නිදි මරනවට. මේ ලෝකේ නිදිවරන්නා කවරෙක්ද? කිංසු කම්මේ
සජීවාන සජීවාන කියන්නේ සමග ජීවත් වෙන. සමග ජීවත් වන පුද්ගලයින්ට කවරක් නම් කර්මාන්තයක් සහාය වේද? කිමස්ස ඉරියාපතෝ කිමෙක් නම් ඔවුන්ගේ ඉරියව් පැවැත්ම වන්නේද? ඊට පස්සේ කිංසු අලසං අනලසංච කිමෙක් නම් අලසයාත් අනලසයාත් ඒ වගේම මාතා පුත්තංච පෝසති. මව පුතෙකු පෝෂණය කරන සෙයින් පෝෂණය කරන්නේද? ඊළඟට කිං භූතා උපජීවಂತಿ යේ පානා පත විස්තාති. කවරෙක් නම් පොළව ඇසුරු කළ යම් ප්‍රාණීහු නම් ඒ සත්වයෝ කුමක් ඇසුරු කොටගෙන ජීවත් වන්නේද? භාග්‍යවතුන් වහන්සේ පිළිතුරු දෙනවා පඤ්ඤා ලෝකස්මින් පජ්ජෝතෝ සති ලෝකස්මින් ජාගරෝ ගාවෝ කම්මේ සජීවානං සීතස්ස ඉරියාපතෝ වුට්ටි අලසං අනලසංච මාතා පුත්තංච පෝසති වුට්ටිං භූතා උපජීවಂತಿ යේ පානා පත විස්සිතාති. හරි ලස්සන පිළිතුරක්. පඤ්ඤා ලෝකස්මින් පජ්ජෝතා මේ ලෝකේහි පහනක් වැනි දේවල් වලින් පහන කියලා කියන්නේ කුමක්ද කියලා අහපු එකට මේ ලෝකේ පහනක් වැනි දෙයින් උපමා කරනවා. මෙලොව නුවණ තමයි පහන. නුවණ ලොව පහනක් බඳුය. නුවණ තියෙන කෙනාට ප්‍රඥා ලෝකය. ඊළඟට ලොව නිදිවරන්නා කවුද කියලා? ලොව නිදිවරන්නේ සති ලෝකස්මින් ජාගරෝ. සිහිය තමයි ලොව නිදිවරන්න වෙන්නේ. නිතරම සිහියෙන් ඉන්නවනම් එයාට නිින්ද යන්නේ නැහැ. සිහිය තමයි නිදිවරන්න වෙන්නේ එතකොට. ඊළඟට එකට ජීවත් වෙන අයට සහාය වෙන්නේ කවුද කියලා අහනවා. දැන් මෙතන නම් මේ කර්මාන්ත සමග ජීවත් වෙන අයට සහාය වෙන්නේ කවුද කියලා විමසන්නේ. එතකොට කර්මාන්ත සමග ජීවත් වෙන අයට කර්මාන්ත ද්විතීකයෝ කවුද කියලා කියන්නේ. ඉතින් ඒ කාලේ තිබුණු එකට ජීවත් වෙන කර්මාන්ත සමග එකට ජීවත් වෙන පුද්ගලයෝ හැටියට ඒ කාලේ තිබුණු ප්‍රධානම කර්මාන්තයක් තමයි ගව පාලනය. එතකොට ගවයන් පාලනය කිරීමත් එක්ක කෘෂි කර්මාන්ත ආදියත් බිහි වුණා. එතකොට කෘෂි කර්මාන්ත ආදිය බිහිවීමටත් අනිකුත් ගව පාලන කටයුතු වලදී නොයෙක් කර්මාන්ත බිහිවීමටත් හේතු වෙන නිසා මෙතන කියනවා ගාවෝ කම්මේ සජීවාන එක්ව ජීවත් වූවන්ට කර්මාන්තේහි ගෙරීහු සහාය වෙති කියලා. ගෙරි කියලා කියන්නේ ගවයන්ට. ඊළඟට විමසුවා කිමෙක් ඔහුගේ ඉරියව් පැවැත්ම දීර්ඝ පැවැත්ම වන්නේද? ඒ කියන්නේ දීර්ඝව. එතකොට ඔවුන්ගේ දීර්ඝ පැවැත්ම මෙතන ඔවුන්ගේ කියලා කියන්න කිව්වේ
ඒ ජීවිකාව කරන අයගේ ගාවෝ කමස සීතස්ස ඉරියාපතෝ ඔවුන්ගේ සීසෑම ඉරියව්ව තමයි ඉරියව් පැවැත්ම හැටියට දක්වන්නේ. එතකොට සීසෑම එහෙම නැත්නම් ගොවිතැන ජීවිකා වෘත්තිය හැටියට. ඊට පස්සේ අහනවා කිංසු අලසංච අනලසංච මාතා පුත්තංව පෝසති. මේ ලෝකේ අලස පුද්ගලයාත් අනලස පුද්ගලයාත් අම්මා කෙනෙක් දරුවෙක් රකින්නවා වගේ මොනවද රකින්නේ? උට්ටි අලසං අනලසංච මාතා පුත්තංච පෝසති. මේ ලෝකේ අලස කම්මැලි පුද්ගලයාත් කම්මැලි නැති පුද්ගලයාත් අම්මා කෙනෙක් දරුවෙක් රකින්නවා වගේ රකින්නේ ධනයයි. ධනය රකින්නවා. ඊළඟට විමසුවා මේ පොළව ආශ්‍රය කරගෙන ජීවත් වෙන යම් සත්වයෙක් වේද ඔවුන් කුමක් නිසාද ජීවත් වෙන්නේ කියලා. මීට කලිනුත් අපිට මේ ප්‍රශ්නේ තව දෙවි කෙනෙක් අහපු ප්‍රශ්නයකට භාග්‍යවතුන් වහන්සේ පිළිතුරු දීලා තිබුණා. ඒ වගේ මේකෙත් පිළිතුරු දෙනවා. උට්ටි භූතා උපජීවන්ති යේපානා පත විස්සිතා. යම් කිසි සත්වයක් මහ පොළොව ආශ්‍රය කරගෙන ජීවත් වෙනවා නම් ඔවුන්ට ජීවත් වෙන්න උපකාර වෙන්නේ වැස්ස. යම් මිනිසයෝ වෙද්ද ඔව්හු වැස්ස නිසා ජීවත් වෙයි කියලා කියනවා. වැස්ස තිබුණේ නැත්තම් කිසිම දෙයක් කරගන්න බෑ. ඊළඟට අරණ සූත්‍රය. එතන මේ අරණා කියලා කියන්නේ නිකලස් වූ කියන අර්ථයෙන්. හොඳයි. ඔන්න අරණ සූත්‍රයේ කේසූද අරණා ලෝකේ කේසං උසිතන්න නස්සති කේද ඉච්ඡං පරිජානಂತಿ කේසං භෝජිස්සිතං යත සදා කිංසු මාතා පිතා භාතා වන්දන්ති තං පතිට්ඨිතං වන්දන්ති නං පතිට්ඨිතං කිංසු ඉද ජාතිහීනං අභිවාදෙන්ති කත්තියාති. භාග්‍යවතුන් වහන්සේ ළඟට එක්තරා දේවතාවක් ඇවිත් භාග්‍යවතුන් වහන්සේගෙන් විමසනවා මේ ලෝකේ කේසූද අරණා ලෝකේ ලෝකේහි අරණා කෙලෙස් නැත්තෝ ඉද ලෝකේ මේ ලෝකේහි අරණා කෙලෙස් නැත්තෝ කේ කවරහුද. මේ ලෝකෙ කෙලෙස් නැත්තේ කාටද? ඊළඟට කේසං උසිතං නනස්සති මේ ලෝකේ කවරෙක්ගේ විසීම නොනැසේද? මේ ලෝකේ කවරෙක්ගේ විසීම නොනැසේද? ඊළඟට ඕක දැන් අපිට ප්‍රශ්නේ ඇත්තටම ප්‍රශ්න ටික අහද්දි නිකන් තේරෙන්නේ මහා අවුලක් වගේ. නමුත් පිළිතුරු ටික බැලුවට පස්සේ අපිට ප්‍රශ්නේ මේ ප්‍රශ්නේ තමයි මේ අහලා තියෙන්නේ කියලා වැටහීමක් ඇති කරගන්න පුළුවන්කම තියෙනවා. ඊළඟට ඛේද ඉච්ඡං පරිජානಂತಿ ඉච්ඡං කියේ මෙතන තෘෂ්ණාව කවරෙක් නම් මෙහි තෘෂ්ණාව පිරිසිඳ දැනගන්නේද? පරිජානಂತಿ කේසං භෝජිස්සිතං තදා කවරෙක් නම් හැම කල්හි නිදහස් බවින් කටයුතු කරන්නේ වේද? එහෙම නැත්නම් කාටද හැම වෙලාවකම නිදහස තියෙන්නේ කියලා. කිංසු මාතා පිතා භාතා වන්දන්ති නම් පතිට්ඨිතං ශීලේහි පිහිටි කවරකු මවත් මාතා පිතා භාතා මවත් පියත් සහෝදර සහෝදරයනුත් වඳින්නේද? එතරම් පතිට්ඨිතං කියන්නේ පිහිටි. පිහිටි කියලා කිව්වෙ මෙතන නිකම් පෙන්නේ ශීලයක පිහිටි. ශීලයක පිහිටි
පුද්ගලයාට කවර පුද්ගලයෙකුටද අම්මා තාත්තා සහෝදරයෝ එහෙම වඳින්නේ කියලා. ඊළඟට කිංසු ඉද ජාතිහි නං අභිවාදෙන්ති කත්තිය. මේ ලෝකේ ජාතියෙන් හීන වෙච්ච කවර පුද්ගලයෙකුටද උසස් ජාතියයි සලකන ශාස්ත්‍රියෝ වඳින්නේ. පිළිතුරු දෙනවා භාග්‍යවතුන් වහන්සේ සමනීද අරණා ලෝකේ සමනානං උසිතන්න නස්සති සමනා ඉච්ඡං පරිජානන්ති සමනානං භෝජිස්සිතං සදා සමනං මාතා පිතා භාතා වන්දන්ති නං පතිට්ඨිතං සමනීද ජාතිහි නං අභිවාදෙන්ති කත්තියාති. මේ ලොව කවරෙකු නම් කෙලෙස් නැත්තේ වේද යන්නට පිළිතුරු දෙනවා සමනීද අරණා ලෝකේ ඉද ලෝකේ මේ ලෝකේහි සමනී ශ්‍රමණයෝ අරණා කෙලෙස් නැත්තෝ වන්නේය. ඊළඟට සමනා මේ ලෝකේ විසීම නොනැසෙන්නේ කාගේද කියලා ඇහුවා. සමනානං උසිතන්න නස්සති. ශ්‍රමණයන්ගේ විසීම නොනැසේ. දැන් මෙතන උසිතං නනස්සති විසීම නොනැසේ කියලා කියන්නේ ශ්‍රමණයන් වහන්සේලාගේ විසීම කියලා කියන්නේ මෙතන ආර්ය මාර්ග වාසයයි. යම් කිසි ශ්‍රමණයන් වහන්සේ නමක් සෝවාන් මාර්ගයට සෝවාන් මාර්ග ඵලයට සකදාගාමි මාර්ග ඵලයට අනාගාමි මාර්ග ඵලයට පත් වුණා නම් ඒක විනාශ වෙන්නේ නැහැ කියලා කියන්නේ. එතකොට මේ පිරිහීමට පත් වෙන්නේ නැහැ කියලා කියන්නේ. ඒ මග නොමගක් බවට පත් වෙන්නේ නැහැ කියන එකයි මේ කියන්නේ. උසිතං නනස්සති සමනා ඉච්ඡං පරිජානන්ති. කවරෙක් නම් තෘෂ්ණාව පිරිසිඳ දැනගන්නේද කියන එකට පිළිතුරු දෙනවා මේ ලෝකයේහි ශ්‍රමණයන් වහන්සේලා තමයි තෘෂ්ණාව පිරිසිඳ දැනගන්නේ. ඊළඟට සමනානං භෝජිස්සිදං සදා භෝජිස්සියන් සදා. ඒ කිව්වේ ශ්‍රමණයන් වහන්සේලාට තමයි හැම කල්හි නිදහස තියෙන්නේ. එතකොට මේතන වචනයක් තියෙනවා භෝජිස්සියන් කියලා. භෝජිස්සියන් කියලා කියන්නේ නිත්‍ය නිදහස් බව. නිත්‍ය නිදහස් බව තියෙන්නේ කාටද? මෙතන ශ්‍රමණයන් කිව්වේ කීනාශ්‍රවයන් වහන්සේලාට, රහතන් වහන්සේලාට. රහතන් වහන්සේලාගේ නිදහස නැති වෙන්නේ නැහැ. උන්වහන්සේලාට තියෙන්නේ නිත්‍ය නිදහසක්. උන්වහන්සේලා නිතරම වාසය කරන්නේ නිදහසේ. එතකොට මෙතන නිදහස කියලා කියන්නේ භෞතිකව යමක් නොකොට ඉන්නවා මේ බාහිර යමක් නොකොට එක තැන් වෙලා ඉන්නවා කියන එක නෙමෙයි. මානසික නිදහස. කොතරම් කාර්ය බහුල වුණත් භෞතික මේ ලෝකේ මනස බොහොම නිදහස් උන්වහන්සේලාගේ. ඊළඟට විමසුවා කිංසු ඉද ජාතිහි අභිවන්ද කිංසු මාතා පිතා භාතා වන්දන්ති නම් පතිටිතං. කවුද මේ ලෝකේ අම්මා තාත්තගෙන් සහෝදරයන්ගෙන් පවා වැඳුම් ලබන්නේ? සමනං මාතා පිතා භාතා වන්දන්ති නම් පතිට්ඨිතං. මේ ලෝකේහි ශ්‍රමණයන් වහන්සේලා මවත් පියත් සහෝදරයන් නමස්කාරය කරනවා ඒ අයට කියලා. යම් කිසි කෙනෙක් ශීලයක පිහිටලා කටයුතු කරනවා නම් ඔහු වැඩිමල්ද බහලද කියලා දෙයක් නැහැ.
තමන්ගේ අම්මා තාත්තා පවා ඥාතීන් සහෝදරයින් වැඩිමල් අය පවා ඔහුට වන්දනා කරනවා කියලා කියනවා. ඊට පස්සේ අවසාන වශයෙන් විමසුවා අභිවාදෙන්ති කත්තිය කිංසුයිද ජාතීනං අභිවාදෙන්ති යම් කිසි කෙනෙක් ජාතියෙන් හීන වුණා උසස් ජාතියයි සලකන ශාස්ත්‍රයන් විසින් කාටද වන්දනා කරන්නේ? භාග්‍යවතුන් වහන්සේ පිළිතුරු දෙනවා සමනීද ජාතිහීනං අභිවාදෙන්ති කති. කුලයන්ගෙන් ජාතියෙන් කවුරු වුණත් හීන වුණත් ඔහු ශ්‍රමණයන් වහන්සේ නමක් බවට පත් වුණා නම් සිල්වන්ත සීලේක පිහිටි ශ්‍රමණයන්ට ශාස්ත්‍රියොත් වන්දනා කරනවා කියලා කිව්වා. එතකොට ධ්‍යාන වග්ගය අවසන්. චෙත්වා වග්ගය නේද? චෙත්ව වග්ගය. චෙත්ව වග්ගය. එතකොට සූත්‍ර පිටකයේහි සංයුක්ත නිකායේ සගත වග්ග පාළියේ දේවතා සංයුක්තය අවසන්. ඊළඟට තියෙන්නේ දෙවනි දේවපුත්ත සංයුක්තය. ඒකේ පඨම වග්ගෝ පළවෙනි වග්ගයේ තියෙනවා සූත්‍ර දෙකක්. එක වගේ සූත්‍ර දෙකක් තියෙනවා. පඨම කස්සප සූත්‍රය සහ ဒုတိ ය කස්සප සූත්‍රය කියන සූත්‍ර දෙකක් පළමුවෙන් තියෙනවා. ඒවං මේ සුතං ඒකං සමයං භගවා සාවත්තියං විහෙරති ජේතවනේ අනාථපිණ්ඩිකස්ස ආරාමේ. අතකෝ කස්සපෝ දේවපුත්තෝ අභික්ඛන්තාය රත්තියා අභික්ඛන්ත වන්නෝ කේවල කප්පං ජේතවනං ඕභාසෙත්වා යේන භගවා තේන උපසංකම් උපසංකමිත්වා භගවන්තං අභිවාදෙත්වා ඒකමන්තං අට්ඨාසි. ඒකමන්තං පිතෝකෝ කස්සපෝ දේවපුත්තෝ භගවන්තං ඒතද වෝච. භික්ඛු භගවා පකාසේසි නොච භික්ඛුනෝ අනුශාසන්ති. තේනහි කස්සප තඤ්ඤේ වෙත්ත පටිභාතූති. සුභාසිතස්ස සික්ඛේත සමනූපාසනස්ස ච ඒකාසනස්ස ච රාහෝ චිත්ත ූපසමස්ස ඡාති. ඉදම වෝච කස්සපෝ දේවපුත්තෝ සමනුඤ්ඤෝ සත්තා අහෝසි. අතකෝ කස්සපෝ දේවපුත්තෝ සමනුඤ්ඤෝ මේ සත්තාති භගවන්තං අභිවාදෙත්වා පදක්ඛිනං කତ୍වා තත්තේ වන්තර ධායිති. භාග්‍යවතුන් වහන්සේ සවැත් නුවර ජේතවනාරාමේ වැඩ වාසය කරන වෙලාවේදී භාග්‍යවතුන් වහන්සේ ළඟට ආව දේවතාවක්. දේවතාවගේ නම තමයි කස්සප කාශ්‍යප දිව්‍ය පුත්‍රයා. කාශ්‍යප දිව්‍ය පුත්‍රයා භාග්‍යවතුන් වහන්සේ ළඟට ඇවිත් මෙන්න මේ විදිහේ ප්‍රකාශයක් කරනවා. මට පොඩ්ඩක් මේ පෙළේ සිංහල අර්ථය අරගමු අපි. තව ටිකක් පහලට ගන්න. මෙතනත් අපිට අර 38 කර්මස්ථාන පිළිබඳව අර ඉස්සල්ලා මගෙන් විමසුවේ 38
අරමුණු පිළිබඳවද? එහෙමයි ස්වාමීන් වහන්සේ මම යහුවේ ස්වාමීන් වහන්සේ. ඒක මේ භාවනා කරන අරමුණු ගන්න ක්‍රමයක් පිළිබඳව තියෙනවා. මේක පස්සේ විස්තර කරලා දෙන්නම්. අපි මේ සූත්‍රය බලමු දැන්. දේවතාව භාග්‍යවතුන් වහන්සේ ළඟට ඇවිත් මෙන්න මේ විදිහට විමසනවා. භාග්‍යවතුන් වහන්සේ භික්ඛුං භගවා පකාසේසි නොච භික්ඛුනෝ අනුසාසන්ති තේනහි කස්සප තඤ්ඤේ වෙත්ත පටිභාතෝති. භාග්‍යවතුන් වහන්සේ මේ භික්ෂුන් වහන්සේලාට මෙසේයයි පැවසූසේක. භික්ෂුවට මෙසේයයි පැවසූසේක. එහෙත් භික්ෂුවට අනුශාසනා නොපැවසූසේක. මේක විස්තර කරන ඔය ටික භාග්‍යවතුන් වහන්සේ බුද්ධත්වයෙන් 7 වෙනි වර්ෂයේ තව්තිසා දිව්‍ය ලෝකයට වැඩම කරලා දෙවියන්ට විජම් දේශනාවන් සිදු කළා. අභිධර්ම දේශනා කරමින් ඥාන විභංගයෙහි භික්ඛූති සම්මදඤ්ඤාය භික්ඛු පටිඤ්ඤාය භික්ඛුයි භික්ඛු නිද්දේශේ වදාරනු ඇසිය. මෙලෙස විතර්කණය කර වූ මෙලෙස විතර්කණය නොකරව. මෙසේ සිත් අලවව් මෙසේ සිතින් නොකරව. මෙය අත්හරිව් මේ උපදවාගත් කල කරව. මේ ආකාරයෙන් භික්ෂුන් වහන්සේලාට අවවාද අනුශාසනා නොඇසීය. එතකොට මේ දෙවිවරුන්ට ඇවිත් මේ විදිහට දේශනා කළාට භාග්‍යවතුන් වහන්සේ එහෙම භික්ෂුන් වහන්සේලාට ඒක එහෙම දේශනා කිරීමක් කරේ නෑ කියනවා. ඒ ගැන භික්ඛුම් භගවා පසාසේසි නොච භික්ඛුනෝ අනුශාසං. භාග්‍යවතුන් වහන්සේ භික්ෂුවට පැවසූසේක. එහෙත් භික්ෂුවට අනුශාසනාව නොපැවසූසේක. මේ විදිහයි කියලා කිව්වට මෙහෙම කරන්න කියලා එහෙම අනුශාසනාවක් කරලා නෑ කියනවා. තේනහි යම් හේකින් මා විසින් භික්ෂූන්ට අනුශාසනා කරන ලදී. ප්‍රකාශ නොකරන ලදී. එහෙයින් තඤ්ඤේ විත්ත පටිභාතුති. ඒ අනුශාසනා ප්‍රකාශය ඔබටම ඇති වේවා. භාග්‍යවතුන් වහන්සේ යමෙක් ප්‍රශ්නයක් භාග්‍යවතුන් වහන්සේ ඊට පස්සේ කියනවා මම මෙන්න මේ විදිහටයි දේශනාවක් කරන්නේ. යම් කිසි කෙනෙක් ප්‍රශ්නයක් අහන්න කැමති වුණත් ඒ කෙනා හිතනවා සර්වඥානය සමග සංසන්දනය කරලා කතා කිරීමට අකමැති බවක්. යම් කිසි කෙනෙක්ට ප්‍රශ්නයක් අහන්න කැමැත්තක් ඇති වුණත් සර්වඥ ඥානය සමග සංසන්දනය කොට කතා කිරීමට නොකැමැති වේ නම් ඒ කෙනාට භාග්‍යවතුන් වහන්සේ ඔහුගෙන් කිසිදු ප්‍රශ්නයක් විමසන්නේ නැහැ. භාග්‍යවතුන් වහන්සේ දකින්න දෙයක් මේ. ඊළඟට යම් කිසි කෙනෙක් කතා කිරීමට හැකියාව තිබුණත් නමුත් කතා කිරීමට කැමැත්තක් නැහැ. දැන් ඉස්සෙල්ලා ප්‍රශ්නයක් අහන්න කැමැත්තක් තිබුණත් සර්වඥානය ගැන දැනගෙන ප්‍රශ්නයක් අහන්න අකමැති පුද්ගලයන්. තව පුද්ගලයෙක් ඉන්න ඔහුට කතා බහ කරන්න පුළුවන්කම තියෙනවා. පුළුවන්කම තිබුණත් ඔහු කතා කිරීමට කැමති වෙන්නේ නැහැ. තව කෙනෙක් ඉන්නවා කතා කිරීමටත් බැහැ ප්‍රශ්නයක් අහන්න කැමතිත් නැහැ. එහෙව් පුද්ගලයින්ට භාග්‍යවතුන් වහන්සේ බරක් නොකොට ධර්මයේ දේශනා කරනවා. ඒ නිසා මනුෂ්‍ය ලෝකේ ඉන්න මිනිස්සුන්ට භික්ෂූන්ට
ඒ විජම් දේශනාව භාග්‍යවතුන් වහන්සේ සිදු කළේ නැහැ. දෙවියන්ට තමයි ඒක දේශනා කළේ. නමුත් ඒ දේශනාවන් තුල භික්ඛු භික්ෂු වශයෙන් ඒ දේශනාව භාග්‍යවතුන් වහන්සේ දේශනා කළාට පැවසුවාට අනුශාසනා කළේ නෑ භික්ෂුන් වහන්සේලාට මේ විදිහට කළ යුතු කියලා. එතකොට ඒක අවශ්‍යතාවයක් ඇතිව විමසන්නත් කැමැත්ත ඇති පුද්ගලයාට තමයි දේශනා කළේ. අවශ්‍යතාවයක් ඇතිව විමසීමත් සිදු කරපු පුද්ගලයා තමයි සාරිපුත්‍ර මහරහතන් වහන්සේ. ඒකට උන්වහන්සේට දේශනා කළා. ඒක බුදුවරුන්ගේ ස්වභාවය. ඒ කාරණාව තමයි මෙතන කියන්නේ. භාග්‍යවතුන් වහන්සේ භික්ෂුව මෙසේ යයි පැවසූසේක. හරි. එහෙත් භික්ෂුවට අනුශාසනා නොපැවසූසේක. භික්ෂුන් වහන්සේට අනුශාසනය පැවසුවේ නැහැ. ඒකට නොපවසන්න හේතුව තමයි ඔය කිව්වේ. ඊට පස්සේ දැන් ඒක වැටහුණු නිසා භාග්‍යවතුන් වහන්සේ කාශ්‍යප දේවතාවට කියනවා තේනහි කස්සප තඤ්ඤේ වෙත්ත පටිභාතෝති. ඒක නිසා කාශ්‍යපය මේ ඔබම වටහාගෙන පවසන්න කියලා. ඔබටම වැටහේවා කියලා. ඊට පස්සේ දිව්‍ය පුත්‍රයා ඊට පස්සේ කියනවා සුභාසිතස්ස සික්ඛත සමනෝපාසනස්ස ච ඒකාසනස්ස රහෝ චිත්තස්ස උපසමස්චාති. භාග්‍යවතුන් වහන්සේ වාක් සුචරිතය පුරුදු කරන්නේය මහණුන් විසින් වැඩිය යුතු කමටහනද වඩන්නේය. නොහොත් බහුශ්‍රුත මහණුන් ඇසුරු කිරීමද කළ යුතුය. හුදකලාව ඒකාසනිකාංග පුරුදු කරන්නේ. අෂ්ට සමාපatti වශයෙන් සිත සංසිඳීම පුරුදු කරන්නේය. දැන් මොහු ප්‍රකාශ කරනවා මොහු ප්‍රකාශ කරපු එකට මේ භාග්‍යවතුන් වහන්සේගේ ප්‍රකාශ කිරීම සුභාසිතස්ස සික්ඛත සුභාෂිතය පුරුදු කරන්නේය. එතකොට සුභාසිතය පුරුදු කරන්නේය කියද්දී සතර මේ චතුරාර්ය සත්‍ය ධර්ම ඊට පස්සේ ඒවා ඉගෙන ගැනීම ඊට පස්සේ ඒවා තුළ යෙදීම් දැකීම් ඊළඟට දස කතා වස්තු සහිත ඔය දාන කතා සීල කතා ආදී ඒ දේවල් පිළිබඳව ඉගෙන ගැනීම ඒවා තුළ යෙදීම සත්‍තිස් බෝධිපාක්ෂික ධර්ම ඊට පස්සේ මේවා සුභාසිත ඒවා යහපත් දේ ප්‍රකාශ කිරීම මේ සුචරිතෙහි හික්මවීම සුභාස්ත කියන එක කියනවා. ඊට පස්සේ සමනෝපාසනස්සච සමනෝපාසනස්සච කියලා කියන්නේ සමනේහි උපාසිතබ්බං සමනුපාසනං ශ්‍රමණයන් විසින් සේවනය කළ යුතු ශ්‍රමණ ධර්මය සමනුපාසනය හැටියට. එතකොට ශ්‍රමණයන් විසින් සේවනය කළ යුතු. දැන් මෙතන කියනවා 38 අරමුණු. 38 අරමුණද කාය විවේකයේද අෂ්ට සමාපatti වශයෙන් සිත සංසිඳුවීමද එකලා වඩන්නේ ශ්‍රමණයන් වහන්සේලා විසින් කටයුතු දේ.
මට ඒක හරියට පැහැදිලි නැහැ. මට මතක විදිහට ඔය මේ කායගත සතිය ආදී ඔය මේ කුණප කොට්ටාස ආදී මෙනෙහි කිරීමේදී තමයි ඔය මේ 38 අරමුණු තියෙන්නේ. ඒක මම හරියට බලලා විමසලා කියන්නම්. 38 අරමුණු හම්බ වෙන්නේ. එතකොට මේ විදිහට කටයුතු කරන්නේ කියලා කියනවා. ඊට පස්සේ කාශ්‍යප දිව්‍ය පුත්‍රයාට සතුටුයි. අවසරයි ස්වාමීන් වහන්සේ. කායගත සතිය අතන තියෙන හතරක් වෙන පටවියාපෝ තේජෝ වායෝ ඒ හතර ඇරලා අර 42න් ඒ හතර අරපුවම 38ක් එන්නේ ඒ 830ද 38ද මට ඒකට උත්තරයක් දෙන්න බෑ. මේ ඒක මම හොයලා මමම ඒක බලලා කියන්න. ඊට පස්සේ ඉදම් වෝච කස්සපෝ දේවපුත්තෝ සමනුඤ්ඤෝ සත්තා හෝසයෝ. ඊට පස්සේ කාශ්‍යප දිව්‍ය පුත්‍රයා ශාස්ත්‍රූන් වහන්සේගේ වචනය අනුමත කරලා බොහොම සතුටින් භාග්‍යවතුන් වහන්සේ වන්දනා කරලා එතනින් අතුරුදහන් වෙනවා. ඊළඟට දෙවැනි සූත්‍රය සාවත්ති නිදානයමයි. ඒකමන්තං පිතෝකෝ කස්සපෝ දේවපුත්තෝ භගවතෝ සන්තිකේ ඉමං ගාතං අභාසියා කශ්‍යප දිව්‍ය පුත්‍රයා ආපහු භාග්‍යවතුන් වහන්සේ ළඟට ඇවිත් ආයිත් ගාතාවක් කියනවා. භික්ඛූසියා ජායි විමුක්ත චිත්තෝ ආකංකේච හදයස්සානුපත්ති ලෝකස්ස ඤත්වා උදයබ්බයංච සුචේතසෝ අනිස්සිතෝ තදානි සංසෝති. රහත් බව කැමැත්තේ නම් මහණතෙමේ ධාන කරන්නෙක් විය යුතුය. කර්මස්ථාන විමුක්තියෙන් මිදුණු සිතැත්තේ විය යුතුය. සංස්කාර ලෝකයේ හට ගැනීමත් විනාශයක් දැන මනා සිතැත්තේව තණ්හා දිට්ඨි ඇසුරු නොකෙලව රහත් බව අනුසස් කොට ඇත්තෙක් විය යුතුය. දැන් මෙතන මේ දිව්‍ය පුත්‍රයා කියන්නේ රහත් භාවයට පත් වෙන්න කැමති පුද්ගලයා විසින් ඇති කරගත යුතු ස්වභාවයන් පිළිබඳව. සුචේතසෝ අනිත්‍යසෝ තදානිසංසෝ. මෙතන මේ තදානිසංසෝ කියලා කියන්නේ රහත් භාවයේහි ආනිසංස දැනගෙන කටයුතු කරන. තාම රහත් වෙලා නැහැ. රහත් භාවයේ ආනිසංස දැනගෙන සුතමය වශයෙන් දැනගෙන අරිහත්වය ප්‍රාර්ථනා කරමින් තමයි දැහැන් වඩන්නේ. ඔහු තුල කුමක්ද වෙන්නේ? එතකොට මනවින් මිදුණු සිත් ඇත්තේ වේ. මනසිත ඇත්තේව කිව්වේ මනමියෝ තණ්හා දිට්ඨි ඇසුරු නොකලේ වේ. එතකොට තණ්හා දිට්ඨි සිදුවි මේ තණ්හා දිට්ඨි ඇලීමක් සහ ගැටීමක් දෘෂ්ටි ස්වභාවයන් දුරු වෙනවා. ඔහුට උදයබ්බාදී ඥානයන් උදයබ්බ ඥාන භංග ඥාන බය ඥාන ආදී නාමහ විපස්සනා ඥාන පහළ වෙනවා. එතකොට දිට්ඨි විසුද්ධියට පත් වෙද්දී මේ ඥාන ධර්මයන් පහළ වෙලා ඔහු පිරිසුදු භාවයට පත් වෙනවා. ඊට පස්සේ ඔහු රහත් භාවය අනුසස් කොට ඇත්තෙක් වේ. ඊළඟට ඔහු රහත් භාවයට පත් වෙලා ඒකේ ආනිසංස භුක්ති විඳින පුද්ගලයෙක් බවට පත් වෙනවා. මේක කියන්නේ කවුද? කස්සප දිව්‍ය පුත්‍රයා. ඊට පස්සේ මාඝ. මාඝ සූත්‍රය
මාග කියලා කියන්නේ ශක්‍ර දේවේන්ද්‍රයාට. ශක්‍ර දේවේන්ද්‍රයාට කියන නමක් තමයි මාග. ඔය තියෙන්නේ මාග කියලා දැන් ඔය කන්ස්ට්‍රක්ෂන් එක. ඒ වගේ මාග ශක්‍ර දේවේන්ද්‍රයා දිව්‍ය ලෝකේ ප්‍රධානිය. ශක්‍ර දේවේන්ද්‍රයා තමයි භාග්‍යවතුන් වහන්සේ ළඟට ඇවිත් මේ සාකච්ඡාව මේ දහම් හමුව සිදු වෙන්නේ. සාවත්ති නිදානේ අතකෝ මාගෝ දේව පුත්තෝ අභික්කන්තාය රත්ති අභික්කන්ත වන්නා කේවල කප්පං ජේතවනං ඕභාසෙත්වා යේන භගවා තේන උපසංකමි උපසංකමිත්වා භගවන්තං අභිවාදෙත්වා ඒකමන්තං අට්ඨාසි ඒකමන්තං පිතාකෝ මාගෝ දේව පුත්තෝ භගවන්තං ගාථා යජ්ජ බාසී කිංසු චෙත්වා සුඛං සේති කිංසු චෙත්වාන සෝචති කිස්සස්සු ඒක ධම්මස්ස වදං රෝචේසි ගෝතමෝති කෝදං චෙත්වා සුඛං සේති කෝදං චෙත්වාන සෝචති සෝ කෝදස්ස විසමූලස්ස මදුරග්ගස්ස වත්‍රභූ වදං අරියා පසංසන්ති තංහි චෙත්වාන සෝචති. භාග්‍යවතුන් වහන්සේගෙන් විමසනවා කිංසු චෙත්වා සුඛං චේති භාග්‍යවතුන් වහන්ස කුමක් නැසුවොත්ද සුවය ලැබෙන්නේ කුමක් නම් නසා සුවසේ සැතපේද කුමක් නැසුවොත්ද සුවසේ ඉන්න පුළුවන්කම තියෙන්නේ. ඊළඟට කිංසු චෙත්වාන සෝචති කුමක් නැසුවොත්ද ශෝක නොකර ඉන්න පුළුවන්කම තියෙන්නේ. ඊළඟට කිංසුස්ස ඒක ධම්මස්ස වදං රෝචේසි ගෝතමෝ ගෝතමෝ ගෞතමයන් වහන්ස ඒක ධම්මස්ස කුමන නම් එක් ධර්මයක් විනාශ කළොත්ද මේ සතුටින් ඉන්න පුළුවන්කම තියෙන්නේ. ඒ කියන්නේ කුමක් විනාශ කළොත්ද සතුටු වෙන්නේ. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා කෝදං චෙත්වා සුඛං සේති කෝදං චෙත්වාන සෝචති කෝදස්ස විසමූලස්ස මදුරග්ගස්ස වත්‍රභු කෝදං චෙත්වා සුඛං සේති ක්‍රෝධය යම් කිසි කෙනෙක් නැති කළොත් ඔහුට සුවසේ ජීවත් වෙන්න පුළුවන්කම තියෙනවා කියනවා. ක්‍රෝධය ඊළඟට කුමක් නසා නැසුවොත්ද ශෝකේ නැසෙන්නේ කියලා අහන. කෝදං චෙත්වාන සෝචති යම් කිසි කෙනෙක් ශෝකේ නැසලා දැම්මොත් ශෝකේ නැති කරගත්තොත් එයාටයි තැවීමක් නැහැ. ක්‍රෝධය නැසුවොත් ශෝකය නැසෙනවා. ඊළඟට විමසනවා කිස්සස්සු ඒක ධම්මස්ස වදන් රෝචේසි ගෝතමෝති භාග්‍යවතුන් වහන්සේ මේ ලෝකේ යමක් විනාශ කරද්දී සතුටින් ඉන්න පුළුවන්කම තියෙන්නේ ඒ විනාශ කළ යුතු එකම ධර්මය කුමක්ද කියන. එවිට භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා මිහිරි වූ අගයක් නැති දුක්ඛ විපාක විෂ මූලයක් ඇති ක්‍රෝධය යම් කිසි කෙනෙක් විනාශ කරනවා නම් ඒ ක්‍රෝධයෙහි විනාශ කිරීම තමයි ආර්යයන් වහන්සේලාගේ ප්‍රශංසාවට පත් වෙන්නේ. ඒ නිසා එකම ක්‍රෝධය විනාශ කිරීම නසෝචති ශෝක නොකිරීමට හේතු වේ. ඊළඟ සූත්‍රය මාගධ සූත්‍රය.
මාගධ සූත්‍රය ගත්තහම මාගධ සූත්‍රය දේශනා කළෙත් මේ මාගධ කියලා දේවතාවකට මාගධ කියන දිව්‍ය පුත්‍රයා භාග්‍යවතුන් වහන්සේ ළඟට ඇවිත් මෙන්න මේ විදිහේ ප්‍රශ්නයක් විමසනවා. කති ලෝකස්මින් පජ්ජෝතා යේහි ලෝකෝ පකාසති භවන්තං පුට්ටුමාගම්ම කතං ජානේමු තං මයන්ති. භාග්‍යවතුන් වහන්ස කති ලෝකස්මින් පජ්ජෝත පජදුක ආලෝකමත් වන්නේ ලෝකෝ ලෝකෙහි ආලෝකමත් වන පහන් කීයක් වන්නේද? ලෝකය ආලෝකමත් කරන පහන් කීයක් ලෝකයේ තියෙනවද කියලා අහනවා. ඒක අහන්න තමයි මේ ඇවිල්ලා තියෙන්නේ. මේ ලෝකය ආලෝකමත් කරන වස්තුන් කීයක් තියෙනවද කියන එකයි මේ විමසන්නේ. භාග්‍යවතුන් වහන්සේ පිළිතුරු දෙනවා. චත්තාරෝ ලෝකෝ පජ්ජෝතා පංචමත්තේන විජ්ජති පංචමත්තන විජ්ජති පංචමෙත්ත පංචං එත්ත කියන එක පංචමෙත්තන විජ්ජති දිවා තපති ආදිච්චෝ රත්තිමා භාති චන්දිමා අතග්ගී දිවා රත්තිං තත්ත පකාසති සම්බුද්ධෝ තපතං සෙට්ටෝ ඒසා ආභා අනුත්තරාති. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා චත්තාරෝ ලෝකේ පජ්ජෝත මේ ලෝකය ආලෝකමත් කරන වස්තුන් 4යි තියෙන්නේ. න එත්ත පංච විජ්ජති මෙහි 5ක් නවිජ්ජති විද්‍යාමාන වෙන්නේ 4යි තියෙන්නේ 5ක් නැහැ. කුමක්ද 4? අත අග්ගි දිවා රත්ති අත අග්ගි දිවා රත් සමා වෙන්න දිවා තපති ආදිච්චෝ ආදිච්ච කියලා කියන්නේ සූර්යයා ඉර දිවා දවල් කාලයේහි බබලනවා. රත්තිමා භාති චන්දිමා චන්දිමා සඳ රාත්‍රියෙහි බබලනවා. අතග්ගි දිවා රත්තිං ගින්දර දිවා රාත්‍රී දෙකේම බබලනවා. ගින්න ගත්තාම දිවා රාත්‍රී දෙකේම බබලනවා. තත්ත පකාසති සම්බුද්ධෝ තපදං සෙට්ටෝ ඒසා භාතා අනුත්තර. එතකොට ගින්න මේ තැන මේ දවල් රාත්‍රියේ බබලනවා කිව්වා. ඊළඟට තපදං සෙට්ටෝ බබලවන්නා වූ සියලු දේ අතරින් සම්බුද්ධෝ අනුත්තරාති සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ බැබලීම තමයි ශ්‍රේෂ්ඨම බැබලීම. උන්වහන්සේගේ බැබලීම තමයි නිරුත්තර වූ ආලෝකය. අවසරයි ස්වාමීන් වහන්සේ මේ විස්තරයම තිබුණා නේද කමීට කලින් පජ්ජෝත සූත්‍රයේ? ඔව් අපිට හම්බ වුණා නලවග්ගේ නේද? නලවග්ගේ සත්‍ති. සත්‍ති කියන්නේ තුන්වෙනි එකේ 7 විතර වගේ මට මතක. මේ වගේ මේ අහපු ප්‍රශ්නයකට පිළිතුරක් හැටියට මේ පිළිතුරම ලැබිලා තිබුණා. එතකොට මේ අපි අදට අවසන් කරනවා. ස්වාමීන් වහන්සේ අර අපි පින්කමට ආධාර දෙන්න කැමති අයට මට account number එක පෙන්වන්න පුළුවන් මම ගත්තා ට්‍රෙසර් අපේ මජුරාණිවලගේ පොඩ්ඩක් පැහැදිලි මදි ආපහු කියන්න. ස්වාමීන් වහන්සේ අපේ මේ අනුරාධපුරේ පින්කමට ආධාර කරන්න කැමති අයට account transfer කරන්න ඒ account number එක මම ගත්තා මංජුරාණිවලගෙන්. අපිට ඒක පෙන්වන්න පුළුවන්ද? පෙන්වන්න පුළුවන්. එක මොහොතක් හොඳයි. එතකොට අපේ පින්කම
අනුරාධපුරයේ ජයශ්‍රී මා බෝධිය ගාව ප ဋ ාණ ධර්ම සජ්ජායනාව සිදු කරනවා මේ මාසේ 20 21 22 කියන දවස් තුනේ වාර්ෂිකව සිදු කරන ප ဋ ාණ ධර්ම සජ්ජායනාව මේ වර්ෂයේ අවුරුදු 60 වෙනි වර්ෂය මේ වර්ෂයේ සිදු කරන්නේ. ඉතින් රටේ තියෙන තත්ත්වෙත් එක්කලා අපිට ලොකුවට සංවිධාන කටයුතු සිදු කරලා ඒකට යෙදෙන්න පුළුවන්කමක් නැහැ. නමුත් අපිට ඒ පින්කම සිදු කරගන්න හරි අවස්ථාව ලැබීමම ලොකු භාග්යක් මේ තියෙන තත්ත්වෙත් එක්කලා. ඉතින් අපි සජ්ජායනාව දින 3 අඛණ්ඩව පවත්වාගෙන ආකාරයටම මේ වර්ෂයේ සිදු කරනවා. එතකොට අපේ පිරිසටත් ඒකට සහභාගී වෙන්න පුළුවන්කම තියෙනවා. මම ඊළඟ සතියේදී හරියටම කියන්නම්. ඔන්ලයින් අපිට එක්ක Zoom තාක්ෂණය ඔස්සේ හරි එහෙම නැත්නම් YouTube නාලිකාවක් ඔස්සේ හරි අපිත් එක්කම හැමදාම හවස 6ට ඒ ප ဋ ාණ ධර්ම සජ්ජායනාව ඔබට නිවෙස්වල ඉඳලා සිදු කරන්න පුළුවන්. අපත් සමගම අපි ජයශ්‍රී මා බෝමළුවේ ඉඳලා සජ්ජායනා කරන්නේ. එතකොට ඒ පින්කම දින 3ක් සිදු කරනවා. විදුලි ආලෝක පූජාවන් ආදී සියලු දේවල්. විදුලි ආලෝක පූජාව දින 7ක් එක දිගට පවතිනවා. එතකොට ඒ පින්කම වෙනුවෙන් මේ අයට සහභාගී වෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ වෙනුවෙන් යම් කිසි කෙනෙක් සහභාගී වෙන්න සූදානම් කැමැත්ත තියෙනවා නම් ඒ අයට මේ ඒ වෙනුවෙන් මේ ආධාර කිරීමට තමයි මේ අපේ මහත්තයා සිහිපත් කරපු විදිහට account number එක දායි. ඒ විස්තර අපේ විද්‍යාරත්න මහත්මයාගෙන් ගන්න පුළුවන්කම තියෙනවා. පින්කම ගැන විස්තර මම ලබන සතියේ පන්තියේදී සිහිපත් කරන්නම්. account number එක කියවන්න පුළුවන්ද? මේක සම්පත් බැංකුවේ නාරායන්පිට ශාඛාව. මෙන්න මේක තමයි account number එක. 1.4.6.0.0.0 ළඟට 0.2.93 1040 ඊට පස්සේ 6000 ඊට පස්සේ 0.293 මේක තමයි account number එක. සම්පත් බැංකුව නාරායන්පිට ශාඛාව. ඒක ප ဋ ාණ ධර්ම සභාව කියලා තමයි account number නම යන්නේ. මේක අනුරාධපුර පින්කමට සල්ලි යොදන account එක. ප්‍රශ්නයක් තියෙනවද මේ මහත්මයාට පේනවද? ඇදිලි මදි සර් ටිකක් ලොකු. නම්බර එක නැවත කියන්න. නම්බර එක තියෙන්නේ 1.4.0 පේනවා සර්. 6.4.293 ප ဋ ාණ ධර්ම සභාව තමයි account number එක. account name එක නාරායන්පිට සම්පත් බැංකුවේ ශාඛාව. ඒක විතරයි දාන්න ඕනේ. ඊට පස්සේ ඒකේ රිසිට් එක මට WhatsApp කරන්න මං යවන්නම් ට්‍රෙෂරර්ට. එතකොට 6.5.93 නේද සර්? 6.5.93 අන්න හරි. තමන්ට කැමති ගාණක් මේකට ක්‍රෙඩිට් කරන්න පුළුවන්. ඊට පස්සේ රිසිට් එක WhatsApp කරොත් මම මේ මහත්මයාට WhatsApp කරන්නම් අපේ ට්‍රෙෂරර් මහත්මයාට. අනික් අයටත් දන්න අයට කියන්න. මේ අනික් නම්බර මුකුත් උනේ නැහැ. ඕන මේ account number එකයි ප ဋ ාණ ධර්ම සභාව කියන නමයි. ඒක ඒ විදිහටම ප ဋ ාණ ධර්ම සභාව සම්පත් බැංකුව නාරායන්පිට ශාඛාව. මේ පොතේම පිටුවම තමයි මේ මහත්මයා එව්වේ. ඒක ගැටලුවක් වෙන්නේ නැහැ. කවදට ඉස්සෙල්ලා දාන්න ඕනද?
පින්කම තියෙන්නේ 20 වෙනිදා නේද ස්වාමීන් ඔව්, වහන්සේ 20 පින්කම? 21 22 එහෙමනම් එන සතියේ විතර දැම්මත් මං හිතන්නේ ගැටලුවක් නැහැ. මේක ATM එකෙන් ට්‍රාන්ස්ෆර් කරන්න පුළුවන් නැත්නම් අර ඔන්ලයින් ට්‍රාන්ස්ෆර් කරන්න පුළුවන් අයට ඔන්ලයින් ට්‍රාන්ස්ෆර් කර හැකියි. ලියා ගන්න සම්පත් බැංකුව නාරායන්පිට සාකාව කියලා. එමනම් හරිනේ ගැටලුවක් නැහැනේ. මම ස්වාමීන් වහන්සේ එනම් තෙරුවන් සරණයි. ඔන්ලයින් ට්‍රාන්ස් එකක් කරාට පස්සේ කාටද දැනුම් දෙන්න කොහටද ඒක WhatsApp කරන්න. ඒක WhatsApp කරන්න මගේ WhatsApp නම්බර් එකට WhatsApp කරත් කමක් නැහැ. එතකොට මම ඒක යවන්නම් මේ කරුණාකරලා WhatsApp නම්බර් එක දෙන්න පුළුවන්ද? මගේ ෆෝන් නම්බර් එකමයි 0.773 583 103 583යි 103. එහෙම නැත්නම් WhatsApp කරන්න පුළුවන් මේ මහත්මයාගේ නම්බර් එකටම. මේ නම්බරේ අයිති මහත්තයාගේ නම මොකක්ද? 0.773 583 103. විද්‍යාරත්න. හොඳයි. කොහොමද? එහෙම නැත්නම් තව නම්බරයක් තියෙනවා අපේ ට්‍රෙෂරර්ගේ නම්බර එක. ට්‍රෙෂරර්ටම යවුවත් කමන්නේ WhatsApp කරන්න. ට්‍රෙෂරර් අපිට මහත්මයාගේ ලේසි නම සර්ට යවන එක. සර්ට එවන එක ලේසි සර්. මම යාට යවන්න ඕනේ. මේ නම්බර එක ලියා ගන්නකෝ. 0.72 39යි 19යි 222 0.72යි 39යි 19යි 222යි 2 3යි 0.72යි 39යි 19යි 22යි 2 නම කොහොමද? කුල් බණ්ඩාර. ඒක පට්ටන් සභාවේ ට්‍රෙෂරර්. ඒකට කෙලින් යවන්න පුළුවන් නම් වැඩි හොඳයි. WhatsApp කරන්න. හොඳයි ස්වාමීන් වහන්සේ එමනම් අපි ඔව්, එහෙමනම් අපි අවසන් කරනවා අදට දහම් පන්තිය. හැම දිනාටම ආශිර්වාද කරනවා. පළමුවෙන් සියලු දෙනාම පැයකමාරකට වැඩි කාලයක් අපි කවුරුත් එකට එකතු වෙලා පැය දෙකකට වැඩි කාලයක් අපි කවුරුත් එකට එකතු වෙලා මේ පැස් කරගත්තා වූ සියලු පින් සියලු දෙවි දේවතාවුන් වහන්සේලාට අනුමෝදන් කරමු. දෙවියෝ මේ පින් අනුමෝදන් ලෝකයක් ගෞතම බුද්ධ ශාසනයත් ඔබ හැම දිනම ආරක්ෂා කරත්වා. දෙවියෝ පතන් අවබෝධයකින් උතුම් නිර්වාණ අවබෝධයම ලබා ගනිත්වා කියලා සාදු කියලා. ප ဋ ාණ ධර්ම සභාව නිර්මාතෘරපති වදාළ ආවිධාමික වාගීශ්වර යාගොඩ ධර්ම ප්‍රභානායක ස්වාමීන්ද්‍ර වර ප්‍රමුඛ අපවත් වී වදාළ පූජනීය මහා සංඝරත්නයටත් ඔබ අප හැම දෙනා නමින් නැසීමිය පරලෝසපත්වන්ට දුනා වූ සියලු ගුරු දෙමව්පිය ඥාතීන්ටත් අපි මේ පින් අනුමෝදන් කරමු. එයාගේ සසර ගමන යහපත් වේවා, දුක්ගිනි නිවේවා, උපනුපන් හැම ආත්මයක්ම වාසනාවන්ත වේවා, ලෞතුරා නිවනින් සැනසේවා කියලා සාදු කියලා පින් දෙමු. ප ဋ ාණ ධර්ම සභාවේ උත්තරීතර අනුශාසක ගරු කටයුතු අපේ ගුරු හාමුදුරුවන් වහන්සේට, ඒ වගේම වැඩ සිටින පූජනීය මහා සංඝරත්නයටත්, අපේ අධ්‍යන ආයතනයේ පින්වත් ආචාර්ය මණ්ඩලයේ හැම දෙනාටම දෙස් විදෙස් වල පවා සිට මේ වැඩසටහන් වලට දහම් පන්ති වලට සහභාගී වෙන හැම දෙනාටම මේවා පටිගත කරලා අපේ YouTube නාලිකාවේ බොහෝ අයට දැක බලා ගන්න ඉගෙන ගන්නට අවස්ථාව තියෙනවා. ඉතින් ඒ වෙනුවෙන් ක්‍රියා කරන පින්වත් හැම දෙනාටමත් අපි සෙත් පතනවා, ආශිර්වාද කරනවා. මේ දිනවල නැවත මේ කොරෝනා වසංගතය තාම තද බල ලෙස සමාජගත වෙමින් පවතින වෙලාවේ හැම දෙනාගේම ජීවිත ආරක්ෂා වේවා. කිසිම ලෙඩක් දුකක් කරදරයක් නැතුව බොහොම සුවසේ සතුටින් සැනසීමෙන් ජීවිත ගෙවන්නට මේ පින් උපකාර වේවා. හැමෝගෙම ජීවිත නිදුක්ව නිරෝගිමත් වේවා, සුවපත් වේවා. චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගෙන
මතු ලෝතුරා නිවන් දකින්ට මේ පින් පාරමිතා කුසලයක් බවට වැඩේවා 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 කියලා සාදු සාදු සාදු. සුඛී හෝතු අභිවාදන සීලිස්ස නිච්ඡං උද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වණ්ඩන්තු ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිජ්ජතු සාදු සාදු සාදු. සීලවන්තං ගුණවන්තං පුඤ්ඤං කෙත්තං අනුත්තරං දුර්ලභේන මයා ලද්දං පස්සිතුං වන්දි වරං සාරිපුත්තාදි තේරණං ආගතං පටිපාටියා සද්දා සීලං දයාවාසං බුද්ධ පුත්තං නමෝ